සුබ දවසක් යාළුවෝ ඔයාලා මේ channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ කොහොමද online සල්ලි හොයන්නේ කොහොමද කියලා. ඉතින් මාස ගාණක් ඉතින් මම නැතිලා හිටියේ. ඉතින් දවාලා ගොඩක් කට්ටිය දන්නවා මම ඩුබයි වල හිටියේ. ඉතින් ඒත් එක්කම මම මේ ළඟදී එක එක දේවල් වෙනස් කරා මගේ ලෝගෝ එක. එතකොට මගේ ඉන්ට්‍රෝ ඔක්කොම වෙනස් කරා. ඉතින් ඒ මොකද්ද කියලා මම කියන්නම්. ඉතින් මගේ IDL කේ channel එක ඇත්තටම ගොඩක්ම ඩෙඩ් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මගේ කලින් වීඩියෝස් වලට views එනවා, comments දානවා, එහෙම තියෙනවා, reach එක තියෙනවා. නමුත් දැන් ඇත්තටම අලුතෙන් content එකක් දාන්න විදිහ නැහැ. මොකද මම ලංකාවෙත් නෙමෙයි ඉන්නේ. මම ලංකාවේ අප්ඩේට් එකක් දන්නෙත් නැහැ. ඒත් එක්ක මම ඉන්නේ දැන් කම්පැනි ඇකොමඩේෂන් වල. එතකොට ඒකේ ඉන්නවා ಜಾති හතරක්. ඉන්දියාවේ මිනිස්සු ඉන්නවා, පාකිස්තාන් මිනිස්සු ඉන්නවා, ඇෆ්‍රිකන් මිනිස්සෙක් ඉන්නවා. ඉතින් ඒ කට්ටියට මම මෙහෙම කතා කරන්නේ ගොඩක් කරදර. ඉතින් අද ගොඩක් වෙලාවට ස්පේස් එකක් හම්බුණා. මොකද අද මම ඔෆිස් එකටලා කලින් ආපු නිසා. ඉතින් ඒත් එක්ක මම මේ IDL කේ channel එක ඔයාලගෙන් ගොඩක් ඉල්ලනවා. මම දන්නවා 34600ක් subscribersලා ඉන්නවා. ඉතින් ඒ ඉන්නේ ඔක්කොමලාම natural. ඒ කියන්නේ organic. ඇත්තටම මාව subscribe කරපු අය හිතින්. ඉතින් මම එයාගෙන් ගොඩක් ඉල්ලනවා මගේ channel එකේ මමත් සතියට එකපාරක් දෙපාරක් වීඩියෝ එකක් දානවා මේ විදිහට online marketing ගැන. ඒත් එක්කම තව මගේ අඳුරන ගොඩක් කට්ටිය ඉන්නවා. ඉතින් මම එයාගෙන් උදව්වක් ඉල්ලලා ගෑනු ළමයි ඉන්නවා. ඒතර මගේ පිරිමි ළමෙක් ඉන්න යාළුවෙක්. ඉතින් ඒ කට්ටිය සහයෝගය දක්වනවා මේ channel එක ඉස්සරහට කරගෙන යන්න වෙන contents දාලා. මොකද ඒ කට්ටිය සමහරක් කට්ටිය online marketing ගැන දන්නේ නැති නිසා සමහරක් වෙලාවට ඔයාලා දැකලා ඇති විශ්ම ලෝකයේ එතකොට සිංහ දැනුම ඒ වගේ සාමාන්‍ය වැදගත් තොරතුරු දෙන channels තියෙනවා. ඉතින් මමත් ඒ කාලේ ඉඳන්ම ආසාවෙන් හිටියා. හැබැයි මම ඒක කරන්න හිටියේ වෙනම channel එකකින්. නමුත් දැන් මේ channel එක ගොඩක්ම dead වෙලා තියෙන්නේ. මොකද මට content එකක් දාන්න විදිහක් නැහැ. content එකක් දාන්න මගේ content එන්නේ නැහැ. එතකොට මම ලංකාවෙත් නෙමෙයි ඉන්නේ. එතකොට ලංකාවට දැන් ලංකාවේ Amazon පටන් ගන්න බෑ. මොකද Amazon වලට ගෙවන්න ඕන. නමුත් මෙහි Amazon එක පට්ට free. ඉතින් මම මෙහි Amazon එකට ලොග් වුණාම මට හැමදේම sell කරන්න පුළුවන් පට්ට free. ඉතින් ඒක මට කියන්න බෑ. ඒත් එක්කම Etsy මෙහි හදන්නත් බෑ. ලංකාවේ හදන්නත් බෑ. එතකොට eBay මෙහි හදන්න පුළුවන්. ඒ වුණාට country එකෙන් country එකට වෙනස් වෙන නිසා ගොඩක් වෙලාවට දැන් මෙහි PayPal එහෙම support PayPal හදන්න පුළුවන්. ඒ වුණාට අර සපෝට් ඒ කියන්නේ මට දැන් PayPal හදන්න පුළුවන් කියලා මම කිව්වට ලංකාවේ මිනිස්සුන්ට ඒක කරන්න බෑනේ. ඉතින් එතන නොගැලපීමක් තියෙන නිසා තමයි මට ගොඩක් වෙලාවට කන්ටෙන්ට් එකක් හදාගන්න බැරි. ඒ වුණාට මම මේ ළඟදී පොඩි රිසර්ච් එකක් කරා Etsy දැනට තියෙන අයට. සාමාන්‍යයෙන් Etsy කියන එක ලංකාවේට තහනම් කරා කියලා කියනවා ගොඩක් කට්ටිය. ඉතින් ඒවා පිළිගන්න එපා. මොකද තහනමක් නෙමෙයි ඒක. ඇත්තටම මම ඉන්නේ ඩුබයි වලට. ඒ කියන්නේ UAE United Arab Emirates වලටත් Etsy හදන්න බෑ. චයිනා වලට හදන්න බෑ. ජපාන් වලට පුළුවන් ද දන්නේ කොහොම හරි. එහෙම රටවල් ගොඩකට හදන්න බෑ. මොකද payment issues තියෙන නිසා. ඉතින් ලංකාවේ ගොඩක් කට්ටිය කියනවා මගේ වීඩියෝ වලටත් බෑ. කියන්නේ මම මේ අවුරුදු දෙකකට කලින් දාපු Etsy හදන්නේ කොහොමද කියන වීඩියෝ වලට දැන් කට්ටිය අවිල්ලා කියනවා දැන් Etsy හදන්න බෑ මුගේ බොරු කියලා. ඉතින් ඔයාලා වීඩියෝ බලන්න කලින් ඒක දාලා තියෙන අප්ඩේට් කරලා තියෙන අවුරුද්දක් බලලා ඉන්න. මොකද එහෙම වයින්කොට මට hina යනවා. මේ මුන්ට පිස්සුද මේ මොකද අවුරුදු දෙකකට කලින් Etsy හදන්න පුළුවන් නේ ලංකාවේ. දැන්නේ හදන්න බැරි. 2021 අප්‍රේල් මාසේ ඉඳන් වගේ තමයි හදන්න බැරි. ඉතින් ඔයත් එක්කම මම යන්නම්. ඉතින් Etsy දැන්ට තියෙන අය. එතකොට ගොඩක් කට්ටිය මට මැසේජ් කරලා අහලා තියෙනවා මේ Etsy account තියෙනවා. නමුත් එයාලට start කරන්න ගොඩක් බයයිලු. මොකද ඒ account එක suspend වෙයි කියලා. එහෙම suspend වුණොත් eBay වගේ ආයේ account හද එහෙම ඉන්න බැරි නිසා. ඉතින් ගොඩක් කට්ටිය එකම තැන නැවතිලා දිනවා. සමහරක් කට්ටිය accounts විකුණන්න හදනවා. සමහරක් කට්ටිය accounts විකුණන්නෙත් නැහැ. මොකද Etsy account එකක් හදන්න බැරි වෙන නිසා. ඉතින් ඒ හැයට මම ඔයාලට කියනවා digital items කොහොමද sell කරන්න කියලා. ඒ කියන්නේ Etsy එකේ. ඉතින් මගේ එක ස්ටුඩන්ට් කෙනෙක් ඉන්නවා ස්වර්ණමාලි කියලා. එයාගේ නම ලක්මාලි මං හිතන්නේ මට මතක නැහැ. ඉතින් එයා මම කියලා දුන්න දවසේ ඉඳන් අද වෙනකන් account එක suspend වෙන්නේ නැතුව මාසෙට $400ක් වගේ මං හිතන විදිහට average වගේ ගාණක් හොයනවා direct shipping කරලා. ඒ කියන්නේ ලංකාවේ තියෙනම items වගේක් දාලා මන් දන්නේ මොනවද ඒ item කියලා. ඉතින් තාම යා ඒක හොඳට කරගෙන යනවා. ඉතින් ඒ වගේ direct shipping කරන හොඳට හරියට කරන කට්ටියට Etsy තාම suspend වෙන්නේ නැහැ. ඉතින් ඒ වුණාට අපේ ලංකාවේ ගොඩක් කට්ටිය එක මමත් විශේෂයෙන්ම sex toys වික්කා. sex toys adult items ඒ හැමදේම විකුණලා තමයි මමත් Etsy වලින් ගාණක් හම්බ කරේ. නමුත් අපේ තියෙන කරුමෙට Etsy එක නැවතුණා. ඉතින් ඒ වගේ තමයි. ඉතින් දැන්ට තියෙන අයට මම ඔයාලට බය අයට items දාන්න බය අයට ඒ අයට තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් ඒක පටල ගන්න එපා.
හරිද? හරි අද මම වීඩියෝ එකට යන්නම්. ඉතින් Canva ඔයාලා දන්නවා Canva Pro එක ගැන මම ඒ කාලේ ඉඳන්ම කිව්වා. ඉතින් සාමාන්‍ය Photoshop Illustrator ඒ කියන්නේ Adobe package එකම දන්න ගොඩක් අයට Canva කියන එකත් එක්ක පට්ට තරහයි. හැබැයි මමට එහෙම තරහ නැහැ. මොකද මම දැන් ඔෆිස් එකේ මේ වැඩ කරන්නේ Illustratorයි Photoshop එක තමයි මුල් කාලේ වැඩ කරේ. නමුත් දැන් මම Photoshop ගොඩක්ම වෙලාවට අතහැරලා දාලා තියෙන්නේ Illustrator විතරයි වැඩ කරන්නේ. මොකද මට Canva තියෙන නිසා. Canva Pro license එක ඔයාට තියෙනවා නම් ඔයාට Photoshop වලට අත තියන්න ඕනේ නෑ. දැන් ඒක අත්දැකීමෙන් කියන්නේ. මොකද මම මාස දැන් ගාණක් මම Canva එකෙන් මගේ වැඩ කරා. ඔයාට ඕනේ HD quality නම් HD එක print quality එක නම් ඒ විදිහට හැමදේම ඔයාට ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැතුව. ඉතින් Canva Pro එකක් ගන්නවා නම් මම ඕනනම් පස්සේ ඊළඟ වීඩියෝ එකේදී Canva Pro එකේ ආයෙ links ටිකක් දාගෙන යන්න. එහෙම නැත්නම් ඔයාලට නිකම්ම YouTube එකේ හරි Google එකේ හරි ගහුවාම Canva Pro link for free කියලා එහෙ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට තව එයාලගේ subscription එක තියෙනවා. මොකද මාසයක් එයාලා මාස 3ක් හෝ මාසයක් එයාලා කල් දෙනවා. දවස් 30ක් හරි. ඒ කාලය ඇතුළත අපිට Canva එකේ items ටික හදා ගන්න පුළුවන්. එයාලා date එකක් දෙනවා. ඒ date එකට කලින් අපි subscription එක cancel කරන්න ඕනේ. එතකොට එයාලා කපන්නේ නැහැ. දැන් මමත් මේ join වෙලා තියෙන්නේ. මේ තියෙන්නේ මෙතන teams ගොඩක් තියෙනවා. මේ මගේ personal එක. එතකොට මේ තියෙන්නේ Hannah James team කියලා. ඉතින් එතනත් Hannah James එක your last payment fail to avoid losing your Canva for team subscription administrator ඒ කියන්නේ administrator අන්තිම bill එක payment එක කරලා නැහැ. ඉතින් මේ team එකේ 2004ක් ඉන්නවා දැනට. ඉතින් එහෙම වුණොත් මේක නැති වෙලා යනවා. ඒ කියන්නේ මොකද payment කරලා නැහැනේ. ඉතින් මේ වගේ ඒවා ඕන තරම් ගන්න පුළුවන්. ඒත් එක්කම අනිත් එක ඩොලර් පොඩි ගාණක් වෙන්නේ. ඔයාලා වැඩේ කරගෙන යනවා නා. ඉතින් මම කියන්න ඕනේ උනේ Canva එකේ ගිහිල්ලා බලන්න Instagram template කියලා. Instagram එකේ තියෙන්නේ Instagram template වලට මාර විදිහේ තනක් තියෙනවා Canva එකට. මේ තියෙන්නේ මෙයා විකුණනවා 3.68ට 3.67 sorry ඩොලර් 3.68ට මෙයා විකුණනවා items 602ක් sell වෙලා. හරිද? Viviana Studio. එතකොට මේ හැම එකේම 400 Instagram template 300 black and white Canva Instagram template. ඉතින් මේ හැම එකම විකිනලා තියෙනවා. ඔයාලට ship කරන එක ප්‍රශ්නයක් වෙන්නේත් නැහැ. ඔයාලා මේක ඩොලර් 1ට දැම්මත් ඔයාලා ඩොලර් 1 ගානේ මේ 400ක් දෙනවා කියලා දැම්මත් ඔයාලට පට්ට බිස්නස් එකක් එනවා. මොකද මේකෙන් ඔයාලට සමහරක් විට ඔයාලට ෆ්‍රී සබ්ස්ක්‍රිප්ෂන් එකක් ගන්න පුළුවන්. කවුරු හරි ගත්ත සබ්ස්ක්‍රිප්ෂන් එකකට යන්න පුළුවන්. එහෙම නැත්නම් අර මම කිව්වා වගේ ඔයාලගේ කාඩ් ඩීටේල් එක දාලා ඔයාලා මේ හරියෙන් යන්න තියෙනවා. account setting ගියා. account setting වල මේ billing and plans වලට ගියා. එතන මේ තියෙන payment fail කියලා මේ මගේ එක නෙමෙයි. මගේ එකෙන් ගියාම පෙන්නනවා. ඊට පස්සේ මෙතන පෙන්නනවා ඔයාට subscribe කරන්න පුළුවන් කියලා. හැබැයි මේක මතක තියාගන්න ඔයාට ඒ offer එක ඇවිල්ලා තියෙන්න ඕනේ. මොකද සමහරක් වෙලාවට offer එක නැති වෙලා තියෙද්දි ඔයා subscribe කරොත් ඒ වෙලෙම සල්ලි කැපෙන්න පුළුවන්. නමුත් මෙතන තියෙනවා මේ try Canva Pro for free 30 days වගේ එකක් දාලා තියෙයි. එහෙම වුණොත් ඉක්මනට ඔයා subscription එක ගන්න ප්‍රශ්නයක් නැහැ. දැන් ඔයා අද ගත්තොත් ලබන මාසේ 9 වෙනිදා වෙනකොට. ඒ කියන්නේ දැන් ඔක්තෝබර් 10 නේ. නොවැම්බර් 9 වෙනකොට ඔයාට කියයි ඩියට් එකක් දෙයි ඊමේල් එකකුත් ඇවිල්ලා තියෙයි. ඊට කලින් ඔයා මොකක් හරි රිමයින්ඩර් එකක් දාගෙන තියාගන්න ඔයාගේ ෆෝන් එකේ හරි 9 වෙනිදාට කපනවා නම් ඔයා 8 වෙනිදාට 7 වෙනිදාට වගේ රිමයින්ඩර් එකක් දාන්න. ඒත් එක්කම 5 වෙනිදාට වගේ ලබන මාසේ 5 වෙනිදාට වගේ ඒ කියන්නේ දවස් 25ක් වගේ ගියාට පස්සේ ඔයාට ඊමේල් එකක් තව එනවා. ඔයාගේ සබ්ස්ක්‍රිප්ෂන් එක ෆ්‍රී එක ඉවර වෙන්න යන්නේ කියලා. එහෙම එනකොට ඉතින් අවුලක් නැහැ. ඔයාට ඒක රිමයින්ඩර් එකක් දාගෙන තියාගන්න පුළුවන්. ඉතින් එහෙම ඔයා සබ්ස්ක්‍රිප්ෂන් එක මාසයක් ඇතුළත ගත්තට පස්සේ මාසයකට ගත්තට පස්සේ ඔයාට ඊසිලි දැන් ඔයා මේක ඇතුළට ගිහිල්ලා බැලුවාම මෙයාලගේ වීඩියෝස් හිටන් තියෙනවානේ. මේ ඇතුළට ගිහිල්ලා බැලුවාම අම්මට සී මේ මොකද්ද අම්මට සී Instagram එකට දාන එක templates 6 months of Instagram templates for content creators and coaches in business. එක templates මේකේ දෙනවා. ඒ කියන්නේ Instagram templates දෙනවා Canva එකට. editable එක ඒවා. එතකොට ඒ කියන්නේ මේක ගන්න එක්කෙනාට මේක edit කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් project එකක් දැන් අපිට Canva එකට ගියාට පස්සේ Canva එකේ මේ අපිට projects හදන්න පුළුවන්. මෙතන අපි ගියාම මේ තියෙන projects මේ project වලට ගියාම අපේ projects මොනවද කියලා මෙතන පේනවා. ඒකට all projects බලුවාම අපි හදපු projects මොනවද? ඒ වගේ ඔයාට පුළුවන් shape එකේ මේ වගේ එක ඩිසයින් දාදා එක මේවා ඔක්කොම Canva එකේ තනිකර තියෙන ෆ්‍රී. මම ඔයාලට පෙන්නන්නම් ක්‍රියේටර් ඩිසයින් ගියා. ඔයාලට කැමති ඔයාලට Facebook covers දෝනේ Instagram. දැන් අපි Instagram template නේ. Instagram දෙනවා. 1080 by 1080 pixel තමයි එන්නේ.
ඊට පස්සේ ඔයාට ගිහිල්ලා මේකේ নানা ආකාර දේවල් හදන්න පුළුවන් එක එක විදිහට එක එක ඔයාට මේ එලිමන්ට් එකට ගිහිල්ලා අපි ගන්නවා iPhone කියලා ගැව්වට පස්සේ මම VPN on කරලා නැහැ ඉන්ටර්නෙට් මොකක් හරි ස්ලෝ ගතියක් තියෙන්නේ iPhone කියලා ගැහුවට පස්සේ ඔයාට මෙතන පේනව නේද මේ තියෙන ටෙම්ප්ලේට් එක මේ iPhone එක ඔය iPhone එක ගන්න පුළුවන් ඒ iPhone එකට මෙන්න මේ විදිහට ඇනිමේෂන් දාන්නත් පුළුවන් කිසිම ලොකුවට කිමේ තියෙන iPhone එක ගත්තා ඉබුව ගම ඒක මැදට වැටෙන්න ඕන. මෙහෙම වැටෙනවා. ඔයාට ඕන විදිහට ඒක මේව කරගන්න පුළුවන්. ඒක උඩට මෙහෙම ෆොටෝ එකක් උස්සලා දැම්මම මේක crop වෙලා ලස්සනට වැටෙනවා. මේ Canva කියන එක පට්ටම ලේසි. ඔයාට කිසිම දැන් මෙහෙම උස්සලා දැම්මම මේක මෙහෙම වැටෙනවා. ඒක පට්ටම ලේසි. හරිද? ඒක කිසිම විදිහකට හදන්න ඕනේ නැහැ. එතකොට ඔයා අප්ලෝඩ් කරන ඒවා මෙතන වැටෙනවා. මෙහෙම ගිහිල්ලා මේක දැම්මම මේක ලස්සනට crop වෙලා වැටෙනවා. ඒ වගේ හැමදේම ඔයාට Canva එකෙන් කරගෙන යන්න පුළුවන්. ඉතින් ඔයාට මෙතන ටෙම්ප්ලේට්ස් තියෙනවා. ඒ කියන්නේ ඔයා හදා දිනනකොට මෙන්න මේ ටෙම්ප්ලේට් තියෙනවා. මෙන්න මේ ටෙම්ප්ලේට් එක දැම්මම සේව් කරා ඔය මේ බෑග්ග්‍රවුන්ඩ් එකට මේක එක එකව දානවා. එක එකව දාලා එඩිටබල් විදිහට ටෙම්ප්ලේට්ස් ටිකක් හදලා දැන් මෙයා 6 month මෙයා මාස 6කට දෙනවා 2.80. ඉතින් ඔයා සාමාන්‍යයෙන් 400ක් විතර. කියන්නේ මෙන්න මෙතන 300න් හරි 300ක් කියමුකෝ. ඔයා 300න් natural brown Instagram template set එකක් හදලා දෙනවා $7යි. හරිද? ඔයා කරන්නේ $5ට වගේ දානවා. මොකද එක්කෙනෙක් නෙමෙයිනේ ගන්නෙ. ඩොලර් දැන් මෙතන 7කට මං කියන්නේ. හරිද? මොකද අනිත් අය ඩොලර් 3ටක් තියෙනවා. මේ ඩොලර් 13ටක් තියෙනවා. ඒවා වැඩි විකිනිලා නැහැ. නමුත් ගොඩක් අඩු ඒවා මේ ඩොලර් 3ට දාලා තියෙනවා තමයි 1800ට විකිනෙන්නේ. ඉතින් මෙහෙම කරන්න. ඔයාගේ අනිවාර්යෙන් ඔයාගේ එක සේල් එකකට ඉත්සේ කෙනුත් ගාන කපා ගන්නවනේ 100ට ගාන මම නම් දැන් දන්නේ නැහැ කීයද කියලා. නමුත් 100ට ගානක් කපා ගන්නවනේ. ඒ ප්‍රසන්ටේජ් එකත් එක්ක බලලා ඔයා ඇඩ් කරන්න ඩොලර් 2.5. මොකද මෙතන ඉන්න ඔක්කොම මම දැක්ක විදිහට ඩොලර් 3න් උඩ ඩොලර් 2.99 එහෙම. $2.5 ඒ වගේ දාලා බලන්න. හරිද? එහෙම දැම්මා අනිවාර්යෙන් සේල් වෙනවා. ෂුවර් ඇන් ෂොට්. මොකද මෙතන කම්පිටිටර්ස්ලා ගොඩක් ඉන්නවා. දැන් සේලර්ස්ලා ඉන්නවා 1,04,000ක් මෙතන 1,04,000ක්. මෙතන ඇවිල්ලා තියෙනවා මේ රිසල්ට්ස්. ඉතින් මේ යාලත් එක්ක කම්පීට් කරන්න ඕන නම් ඔයාට අනිවාර්යෙන් අඩුවට විකුණන්නම වෙනවා. හරිද? මොකද ඔයාට හරියට කරොත් පැය දවසට පැය 10ක් හරි වැඩ කරලා කරොත් දවස් 3න් 4න් ඔයාට ටෙම්ප්ලේට්ස් 500ක් වුණත් ගහ ගන්න පුළුවන්. එහෙම ගහගත්තට පස්සේ මේ 270යි මේ ලස්සන්ට දාලා තියෙනවා පට්ට. එහෙම ලොකු මේකකුත් එක්ක දාලා මේ වැඩේ කරගෙන යන්න පුළුවන්. ඉතින් ඕක තමයි අද මට කියලා දෙන්න ඕනේ උනේ. Canva එකෙන් ටෙම්ප්ලේට්ස් අරගෙන ගන්න කොහොමද කියලා. ඉතින් ඔයාට Canva එක ගන්නත් පුළුවන් නම් ෆ්‍රී. සමහරක් විට මෙයාලා සබ්ස්ක්‍රිප්ෂන් අරගෙන ගන්නවා. ඉතින් ඒ නිසා වෙන්නේ නැති මෙයාලා මේ $6ට එහෙම විකුණන්නේ. ඔයාට Canva එක ෆ්‍රී ගන්නත් පුළුවන්. ඔයාට ටෙම්ප්ලේට්ස් දෙක තුනක්. මොකද මාසයක් ඔයා සබ්ස්ක්‍රිප්ෂන් එක ගත්තාම ෆ්‍රී ගත්තාම ඔයාට ටෙම්ප්ලේට්ස් දවස් 3න් 3ට ටෙම්ප්ලේට් 500 300 400 එහෙම හදන්න යන්න පුළුවන්. එහෙම ගිහින් ඔයාට ඒ ටික එකවර අප්ලෝඩ් කරන්න පුළුවන් ඩිජිටල් නේ. මේවා ඩවුන්ලෝඩ් ලින්ක් එකක් දැම්ම ගම ඕඩර් එක එනවා, කස්ටමර් බයි කරනවා, බලනවා, රිවිව් එක දානවා යනවා. ඕඩර් එක එනවා, කස්ටමර් බයි කරනවා, ඩවුන්ලෝඩ් කරගන්නවා, රිවිව් එක දානවා යනවා. එහෙම ඒක ඉන්ස්ටන්ට්ලි වෙන දෙයක්. සමහරක් විට ඔයා පළවෙනි දවස් දැම්මම ඕඩර් නැති වෙන්න පුළුවන්. සතියක් විතර ඔයා ඒක මේවා කරාම නිකම්ම ඕඩර් ඇවිල්ලා. මොකද මිනිස්සු ගොඩක් කැමති චීප් අයිටම් වලටනේ. චීප් හොඳ බෙස්ට් අයිටම් වලට. ඉතින් ඔය වැඩේ කරගෙන යන්න ඉස්සි තියෙන අය ඉතින් අනිවාර්යෙන්ම දැන්ට ඔයා ඩිරෙක්ට් ෂිපින් කරනවා. එහෙම නැත්නම් ඉට්සි වලට ඔයා අයිටම් දාලා සේල්ස් නැතුව ඔහේ ඉන්නවනම් මේ වගේ වැඩක් කරලා බලන්න. ඉතින් මං ගාවත් ඉට්සි account දෙකක් තියෙනවා. මම ඒකෙන් try කරලා බලන්න ඕනේ මේ වගේ. මගේ ටයිම් මැට් නැති එක තමයි ගොඩක්ම තියෙන ප්‍රශ්නේ. ඉතින් අපි බලමු මේ විදිහට කරගෙන යමු. ඉතින් මම කලින් කිව්වා වගේ මගේ channel එකේ මේ වගේ online marketing videos මම සතියේ එකපාරක් දෙපාරක් හෝ දාන්නම්. ඒ අතරතුර වෙන කෙනෙක් කෙල්ලෙක් හෝ තව පිරිමි කෙනෙක් හෝ content දායි ඔයාලට වැදගත් වෙන. ඒ කියන්නේ උදරයේ මේදේ දහනය කරගන්න ගෙදරදී හදා ගන්න පුළුවන් ආහාර මොනවද ඔය වගේ ඉන්ෆෝමේෂන් ගොඩක් වැදගත් ඉන්ෆෝමේෂන් දායි. ඉතින් ඒවට අනම්මනම් කමෙන්ට්ස් දාන්න එපා. මම ඔයාලගේ මැදලා ඉල්ලනවා. මොකද කලින් එක්කර දාලා තිබ්බා මේක මොන්ටිසෝරියක් කරන්නද බා යන්නේ කියලා එහෙමත් අහලා තිබ්බා. ඉතින් එහෙම නෙමෙයි. ඒක මගේ පැත්තෙන් ඇත්තටම මේ channel එක ඩෙඩ් වෙනවට වඩා ඒ කියන්නේ අරාගේට කියලා නේ කියන්නේ අගාරේ මන් දන්නේ ඩෙඩ් වෙනවට වඩා ඒ වගේ කන්ටෙන්ට් එකක් හරි දාලා මේ channel එක live රැක ගන්න. මොකද මං කවදා හරි ලංකාවට ආපුවාම මගේ channel එකක් කියලා තියෙන්න පුළුවන් මට ආඩම්බරයක්. ඇත්තටම 38000ක් channel එකක් තියෙනවා කියන්නේ මට පට්ට සතුටක්. ඉතින් ඒක නිසා ඒක තැනට මම ඔයාලගේ මැදලා ඉල්ලනවා මගේ ඉතුරු ඒවටත් සහයෝගය දෙන්න කියලා. ඉතින් ඕක තමයි මට අද කියන්න ඕනේ ඔයාලට. හැමදාම තරලින් මාත් එක්ක මේ අයිඩියා